සුබ දවසක් ඔයාලා හැමෝටම. අද අපි බලමු පුංචි අයට කොහොමද ෆෝනික්ස් කියලා දෙන්නේ කියලා. ෆෝනික්ස් කියන්නේ ඉංග්‍රීසි අකුරු වලට තියෙන ඒ අකුරු වලට අදාළ ශබ්ද. මේ ශබ්ද එකතු කරලා තමයි අපි වචන සාදන්නේ. බබාලා මේ ෆෝනික් සවුන්ඩ් එක එහෙම නැත්නම් මේ ෆෝනික් ශබ්ද හරියටම ඉගෙන ගත්තොත් ඒගොල්ලන්ට හරි පහසුයි, හරි ලේසි ඉංග්‍රීසි කියවන්න. ඒක අපි පියවරෙන් පියවර යන්න ඕනේ. මම මේ වීඩියෝ එකේ කියලා දෙන්නම් කොහොමද ෆෝනික්ස් ටික ඉන්ට්‍රොඩියුස් කරන්නේ. ඒ වගේම ෆෝනික්ස් මෙතඩ් වලින් කොහොමද බබාලාට කියවන්න පුරුදු කරන්නේ කියලාත් අපි බලමු. මේ වගේ ෆ්ලෑෂ් කාඩ්ස් වලින් ෆෝනික්ස් ටික ඉන්ට්‍රොඩියුස් කරන්න පුළුවන් නම් ගොඩාක් හොඳයි. ඒකට හේතුව ලෙටර් එක විතරක් එහෙම නැත්නම් ඒ සවුන්ඩ් එක බබාලාට අවධානය යොමු කරන්න පුළුවන් හින්දා. මේ සවුන්ඩ්ස් එකපාරම ඔක්කොම කියලා දෙන්න යන්න එපා. එකින් එක බබාට කියලා දෙන්න. ඇ බ එහෙම සවුන්ඩ් එක විතරක් කියලා දෙන්න. තව දෙයක් කියන්න ඕනේ, ඔයගොල්ලන් ෆෝනික්ස් ඉන්ට්‍රොඩියුස් කරනකොට සිම්පල් ලෙටර්ස් වලින් එහෙම නැත්නම් ලෝවර් කේස් ලෙටර්ස් වලින් ඉන්ට්‍රොඩියුස් කරන්න. ඒකට හේතුව මේ ෆෝනික්ස් වලින් බබාලා රීඩ් කරන්න ඉගෙන ගන්නේ. ගොඩාක් පොත්වල රීඩින් සිම්පල් ලෙටර්ස් වලින් තමයි තියෙන්නේ. මේ ෆ්ලෑෂ් කාඩ්ස් ටික ෆ්‍රී ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. මම ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ ලින්ක් එක දෙන්නම්. ඊළඟට ෆෝනික්ස් රීඩර් කියන මේ පොත් සීරීස් එක මේක ගොඩාක් හොඳයි. ස්ටෙප් බයි ස්ටෙප් කියලා දෙන්න පුළුවන්. මේක පළවෙනි පොත. මේක දෙවෙනි පොත. තුන්වෙනි එක. මේක හතරවෙනි එක. මේ පළවෙනි පොතේ ෆෝනික්ස් සවුන්ඩ් එක වෙනම රතු පාටින් තියෙනවා. ඒ හින්දා බබාලට හරි ලේසි සවුන්ඩ් එක හඳුනා ගන්න. බබා මේ ෆෝනික් සවුන්ඩ්ස් ඔක්කොම හොඳට ඉගෙන ගත්තට පස්සේ අපිට පුළුවන් පියවර දෙකකට යන්න. මේ ෆෝනික් සවුන්ඩ්ස් කොහොමද ප්‍රොනවුන්ස් කරන්න ඕනේ කියලා මම වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා. ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ බලන්න. මේ පොතේ තියෙන වර්ඩ්ස් ටික පටන් ගන්නේ මොන සවුන්ඩ් එකේද කියලාත් කියලා දෙන්න. ඒ කියන්නේ බිගිනින් සවුන්ඩ් එක, ඒ වර්ඩ් එකේ බිගිනින් සවුන්ඩ් එක ඒ ෆෝනික් සවුන්ඩ් එක තමයි. වෙළඳ පොලේ සමහර පොත් තියෙනවා ලෙටර් I එකට අයිස්ක්‍රීම් කියන පින්තූර දාලා තියෙනවා. අපි මේ රීඩ් කරන්න කියලා දෙන්නේ ෆෝනික් සවුන්ඩ්ස් වල. මම මේ පොත රෙකමන්ඩ් කරන්න හේතුව මේකේ ෆෝනික් සවුන්ඩ්ස් වලට අදාළ පින්තූර විතරයි තියෙන්නේ. උදාහරණයක් හැටියට ලෙටර් I එක E සවුන්ඩ් එක එන්නේ. ඒතර මේකේ තියෙන්නේ E ඉන්සෙක්ට්. ඒ වගේ සවුන්ඩ්ස් වලට ගැලපෙන පින්තූර වචනෙත් එක්ක තියෙන හින්දා. මේ පොතේ තියෙනවා පොඩි පොඩි ඇක්ටිවිටීස් බබාලට සවුන්ඩ් ටික හඳුන්වා ගන්න. අන්තිම පිටුවේ ප්‍රෝග්‍රස් චාර්ට් එකක් තියෙනවා. බබාලට සවුන්ඩ් එක හරියට හඳුන්වා ගන්නවද, මේ ටික ඉගෙන ගත්තද, ඒ දවස එක මාක් කරලා ඔයගලන්ට තවත් ප්‍රැක්ටිස් ඕනේ නම් ඒකත් එතන ටික් කරන්න පුළුවන්. මේ දෙවෙනි ස්ටෙප් එකේ පොත මේකේ බබාලට තියෙන්නේ ෆෝනික් සවුන්ඩ්ස් බ්ලෙන්ඩ් කරලා රීඩ් කරන්න. ඒ කියන්නේ දැන් ඒගොල්ලන්ට ෆෝනික් සවුන්ඩ්ස් තනි තනියෙන් දන්නවා. දැන් උදාහරණයක් හැටියට අපි දැන් can කියලා කිව්වොත් ක ඇ කෑ can. එහෙම ඒගොල්ලන්ට මේ ෆෝනික් සවුන්ඩ්ස් එකතු කරලා කියවන්න පුරුදු කරන්න. එක පේජ් එකේ 3 letter words තියෙනවා. ඊළඟ පේජ් එකේ සරල sentence මේකේ තියෙන්නේ. බබාලට කියවන්න පුළුවන්. ඒකේ සමහර words sight words. මම sight words ගැන වෙනම වීඩියෝ එකක් කරලා තියෙනවා.
ඒ ගැන දැනගන්න ඕනේ නම් ඒ වීඩියෝ එක බලන්න. ඊළඟට step 3 පොත මේකේ තියෙන්නේ consonant blends. ඒ කියන්නේ vowels නැතුව අනිත් letters දෙක එකතු කරලා එන sound එක. දැන් මේකේ letter C එක ක sound එක, letter L sound එක. මේ දෙක blend කරන්න ඕනේ. එතකොට ක ඒ වගේ blending sounds මේකේ තියෙන්නේ. මේක step 4 book එක. මේකේ long vowel sounds තියෙන්නේ. ඒ කියන්නේ vowel blends කියලා අපි කියනවා. vowels දෙකක් එකතු වෙලා එක sound එකක්. ඊළඟට අපිට තියෙන්නේ බබාලා හරියටම sounds ටික දන්නවද කියලා ටෙස්ට් කරන්න. ඒකට අපිට activities ගොඩක් කරන්න පුළුවන්. මේක මම print out එකක් ගත්තේ. ඔයගොල්ලන්ට download කරගන්න පුළුවන්. මේ letters ටික magnet letters. මම මේක online ගත්තේ. ඔයගොල්ලන්ට Phonics sounds වලට පාවිච්චි කරන්නත් පුළුවන්. ඒ වගේම words හදාන්න බබාලට ඉදිරියට පාවිච්චි කරන්නත් පුළුවන්. මේක magnet board එක. මේකේ බබාලට ලේසියෙන් words හදාගන්න පුළුවන්. මේක Panther product එකක්. මේ letters ටික වැටෙන්නේ නැහැ. මේ magnet letters සමගම පොඩි pictures තියෙනවා. අපි මේ pictures වලට අදාළ words, 3 letter words, 4 letter words හදාගන්න පුළුවන්. මේක letter C ක sound එක. ගෙදර තියෙන ඕනෑම චූටි objects බබාලට පෙන්නලා මේක ඒගොල්ලන්ගේ toys වෙන්නත් පුළුවන්. දැන් මම මෙතන පෙන්නලා තියෙන්නේ letter C එක. C එක ක sound එක. ඒකට අදාළ පොඩි දේවල් දැන් මෙතන තියෙනවා corn, cup. එතකොට බබාලට කියලා දෙන්න ඕනේ cup, caterpillar. ඒ වගේ ඒ පොඩි toys ටික පෙන්නලා
ඒකේ සවුන්ඩ් එක්ක වර්ඩ්ස් කියලා දෙන්න ඒ වගේ ඇක්ටිවිටීස් කරන්න පුළුවන්. මේ වගේ ලිටර්ස් තියෙන පසල්ස් බබාලට අරන් දෙන්න. එතකොට අම්මලාට පුළුවන් ෆෝනික්ස් සවුන්ඩ්ස් ටික කියලා ඒ පසල් පීසස් ටික සෙට් කරන්න දෙන්න. තනියම කරන්න දෙන්න. සවුන්ඩ් එහෙම ඒගොල්ලන් ෆෝනික්ස් සවුන්ඩ්ස් ටික රෙකග්නයිස් කරයි. ඊළඟට බබාලා 3 letter words හදන්න ඕනේ. ඒකට අනිවාර්යෙන් මේ ෆෝනික්ස් සවුන්ඩ්ස් ටික ඒගොල්ලන් හොඳට හුරු වෙලා තිබ්බොත් විතරයි ඊළඟ ස්ටේජ් එකට යන්න පුළුවන්. ඒ කියන්නේ මේ 3 letter words ඒගොල්ලන්ට හදන්න පුළුවන්. දැන් අපි වර්ඩ් එකක් කියද්දී බබාලා දැනගන්න ඕනේ ඒ පටන් ගන්න සවුන්ඩ් එක මොකක්ද, කොහොමද බ්ලෙන්ඩ් කරන්න ඕනේ, එන්ඩ් කරන්න ඕනේ කොහොමද කියලා. ඒ කියන්නේ අන්තිම සවුන්ඩ් එක මොනවද කියලා. අපි දැන් බලමු කොහොමද මේ ඇක්ටිවිටි එක කරන්නේ කියලා. Can you make the word can? Okay, can you make the word pan? Good job. Can you make the word fan? Fan. Well done. Last one. Can you make the word van? Today I am going to read a story. Clever Callie. Callie and Casper were brother and sister, but as different as they could be. For a while, Callie was generous and loving. Casper was selfish and proud. When their aunt gave them a little brown horse to share, Casper was furious. "I'm the oldest, it should be mine," he insisted, and he argued and argued until at last the argument reached the ears of the king. "We will settle this with riddles," the king told them. "Whoever gives the best answers will keep the horse." Casper grinned. "I'm so clever, this will be easy," he told himself. "First," said the king, "what is the fastest thing in the world?" "A racehorse," said Casper quickly. "But the wind is faster," added Callie. "No, horse can outrun the wind." "What is the heaviest thing in the world?" "Iron," said Casper. "But the ground is heavier," said Callie. "It's so heavy no one can pick it up." The king laughed. "Finally, what is the most precious thing in the world?" "Gold," snorted Casper. "Love," said Callie softly. "People can live happily without gold, but not without love." The king smiled at her. "The horse is yours," he said. "Well done. I only wish all my people were as clever as Callie." The end.